ආයිබෝවන් කියලා පිළිගන්නවා රූඩික් සර්ට් මගේ channel එක බලන හැමෝම. ඉතින් හැමෝම හොඳින් ඇති කියලා හිතනවා. ඉතින් අදත් ඔන්න මම අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ පේන්ටිං වැඩවලට මේ වීඩියෝ එකනොත් අලුත් අදහසක් ගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. ඉතින් අදත් ලීෆ් පේන්ටිං කරන ක්‍රමයක් ගැන තමයි ඔයගොල්ලන්ට කියා දෙන්න හිතුවේ. දැන් මෝස්තර ගොඩක් අපි පිටපත් කරන්නේ කාබන් එකක් තියලා ට්‍රේස් කරන එකනේ කරන්නේ. එහෙම නැතුව මේ වගේ සරල මෝස්තරයක් අඳගන්නේ කොහොමද? අතින් අඳින්නේ කොහොමද කියලා කියන ගමන් තමයි මම මේ පේන්ට් කරන ක්‍රමය ගැන ඔයගොල්ලන්ට කියා දෙන්නේ. දැන් මේ වගේ සරල මෝස්තරයක් අඳිනකොට අපිට කෙලිම ෆැබ්‍රික් එකේ අඳින්නත් පුළුවන්. මේ වගේ චූටි දේවල් නම් අපිට ඇත්තටම ඇඳ ගන්නත් පුළුවන්. දැන් මම මෙන්න මේ වගේ නටුවක් අඳිනවා. මෙහෙම නටුවක් අඳිනකොට හැමදෙස්සෙම මෙන්න මෙහෙම පොඩි වක්‍රයක් හිටින්න අඳින්න. මේක ඇත්තටම අඳින්න බය වෙන්න එපා. අඳිනකොටත් මේ වගේ පුංචි මෝස්තර අඳින්න අපට හුරු වෙනවා. එතකොට මෙන්න මේ වගේ අතු ටිකක් මෙහෙම විහිදෙන්න වගේ අඳින්න පුළුවන්. මම ඔයගොල්ලන්ට කොළ දෙක තුනක් අඳින හැටි කියා දෙන්නම්. මේ මෝස්තරේ මේ විදිහටම සාරියක් කරනවා නම් හරි වෙන මොනවා හරි බෙඩ්ෂීට් එකක් කරනවා නම් හරි එහෙම නැත්නම් කුෂන් කවරයක් කරනවා නම් හරි මුළු ප්‍රදේශය පුරාම පැතිරිලා යන්න මේ වගේ අතු මේ ආකාරයට මෙහෙම ඕනේ තරම් ඔයගොල්ලන්ට අතු පැතිරෙන්න මෙහෙම ඇඳ ගන්න පුළුවන්. කරන නිර්මාණය පුරාම මේ විදිහට ඇඳගෙන ඉවර වෙලා අපි කරන්නේ මේකේ කොළ ඇඳ ගන්න එක. කොළ අඳිනකොට තරමක් විශාල කොළ ගොඩාක් ලොකුවටත් නෙමෙයි මෙන්න මේ වගේ ගානට වගේ වෙන්න කොළ ඕගොල්ලන්ට ඇඳ ගන්න පුළුවන්. එතකොට ඕගොල්ලෝ මේ අතු අඳිනකොට කොළ අඳින්න ඉඩ ඇතුව මේ අත්ත ඇඳ ගන්න. මෙන්න මේ විදිහට මම අද කොළ 3ක් වගේ කියා දෙන්නම් මේක ඇඳ ගන්න හැටි. පේන්ට් කරගන්නේ කොහොමද කියලා. මේ විදිහට කොළ ඇඳ ගන්න පුළුවන් ඕගොල්ලන්ට. ඊටාම සරල කොළයක්. මේක නම් ඉතින් ඕනි කෙනෙකුට ඇඳ ගන්න පුළුවන්. හරි. මේ කොළේ පේන්ට් කරන්න මම අද ගන්නේ හොබි ක්‍රාෆ්ට් එකේ එන මෙන්න මේ ලයිට් ග්‍රීන් එකයි ඒ වගේම හොබි ක්‍රාෆ්ට් එකේම මේ ඩාර්ක් ග්‍රීන් කලර් එකයි මේ වෙනස් වර්ණ දෙකක්. ඒ කියන්නේ එකම කලර් එකේ ෂේඩින් දෙකක්. ඒ කියන්නේ වෙනස් දෙකක්. නිල් පාටම තමයි ලයිට් එකයි ඩාර්ක් එකයි. මේකෙන් තමයි මම අද මේක අඳින්නේ. අපි බලමු කොහොමද අඳින්නේ කියලා. ඉස්සෙල්ලාම මම මේ ඩාර්ක් කලර් එකෙන් තමයි මේ නටු කොටස් ඇඳගන්නේ. මම ඒකට පාවිච්චි කරනවා ටැක්ලෝන් එකේ white ටැක්ලෝන් එකේ රවුන්ඩ් බ්‍රෂ් එක. මේක ඇවිල්ලා number 6 එක. white ටැක්ලෝන් number 6 එක තමයි මම පාවිච්චි කරන්නේ මෙන්න මේ නටු කොටස් ඇඳ ගන්න. ඊළඟට මේ කොළේ අපි මෙන්න මෙහෙම දෙකට බෙදා ගැනීමක් කරන්න ඕනේ. එක පැත්තක් එක කලර් එකක් අනිත් පැත්ත අනිත් කලර් එක අඳින්න පුළුවන් විදිහට. මම මේ ඔයගොල්ලන්ට පෙන්වන්නේ මේ වගේ වෙනස් පාටවල් වලිනුත් අපිට මේ වගේ නිර්මාණ කරන්න පුළුවන් කියන එක. දැන් කොළයක් කිව්වහම කොළ පාටම අපිට ගන්න ඕනේ නැහැ. මේ වගේ සරල දේවල් වලිනුත් අපිට ලස්සන නිර්මාණ කරන්න පුළුවන්.
මේ විදිහට අපිට නටුව පාට කරගන්න පුළුවන්. මම මේ හැම නටුවක්ම අඳින්නේ නැහැ. මොකද එහෙම වුණොත් වෙලා යනවා වීඩියෝ එකට. ඒකින්ද මේ කොළවලට සම්බන්ධ වෙන නටු ටික විතරක් මම අඳිනවා. මේක මේ ඔයගලන්ට විහිදිලා යන මේ චිත්‍රයක් විදිහට අඳින්න පුළුවන්. ඒ කියන්නේ මේ අර මහත වැඩි වුණා. මේ සාරියකට හරි බෙඩ් ෂීට් එකකට හරි අර පුරාම පැතිරෙන්න මේක එහාට මේ අඳින්න පුළුවන් නටු දික් කර කර මේ විදිහට අඳිනවා. ඇඳලා ඉවර වෙලා මේකට නම් පොඩි ෆ්ලැට් බ්‍රෂ් එකක් ගත්තත් කමක් නැහැ. මම ගන්නම් ටැක්ලෝන් එකේම නම්බර් 4 බ්‍රෂ් එක. මේක මේ ටැක්ලෝන් එකේම මේක නම්බර් 4 වගේ තමයි මට මතක. නම්බර එක මැකිලා තියෙන්නේ පේන්ට් ගෑවිලා හොයන්න බෑ. ෆ්ලැට් බ්‍රෂ් එකක් ගත්තත් කමක් නැහැ. රවුන්ඩ් බ්‍රෂ් එකක් ගත්තත් කමක් නැහැ. තමන්ට අතහුරු බ්‍රෂ් එකක් අරගෙන මේකේ මේ කොලේ පැත්තයි අපි පේන්ට් කරන්නේ. පැත්තක් මේ විදිහට තද පාටින් පේන්ට් කරනවා. මේකේ කිසිම ෂේඩින් එකක් යන්නේ නැහැ. ඒකින්ද ඕනි කෙනෙක්ට ඉක්මනට කරන්න පුළුවන් නිර්මාණයක්. පැත්තක් තද පාටින් පාට කරනවා. ඒක තමන් කැමති විදිහට කැමති පැත්තක් පාවිච්චි කරන්න පුළුවන්. තද පාට ගන්න කොලේ කෙරෙන්න ඕනේ එක පැත්තක් තද පාට ගාන එක විතරයි. මේකට ඔයගොල්ලන්ට කහ පාටයි බ්‍රවුන් කලර් එකයි ඒ දෙක ගන්න පුළුවන්. ලා රෝස තද රෝස ඒ වගේ ගන්න පුළුවන්. එහෙම තමන්ට කැමති විදිහට පාටවල් මේකට ගන්න පුළුවන්. දැන් පාවිච්චි කරන සාරියේ පාට ෆැබ්‍රික් එකේ පාටේ විදිහට පාටවල් මැච් කරලා ගන්න පුළුවන්. පාටවල් මැච් කරන හැටි මගේ පාට වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් කොහොමද පාටවල් මැච් කරන්නේ කියලා. මෙන්න මේ විදිහට එක පැත්තක් විතරක් මේක තද පාටින් පාට කරනවා. පේන්ට් කරනවා. මේකට ඕගොල්ලන්ට කැමති බ්‍රෂ් එකක් පාවිච්චි කරන්න පුළුවන්. රවුන්ඩ් බ්‍රෂ් එක අතට හුරු නම් රවුන්ඩ් බ්‍රෂ් එක ගන්න. ෆ්ලැට් බ්‍රෂ් එක හුරු නම් ෆ්ලැට් බ්‍රෂ් එක ගන්න. ඒකේ කිසි ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ මම මේකට පාවිච්චි කරනවා ලයිට් බ්ලූ එක. ලයිට් බ්ලූ එක අරගෙන මේ පෙත්තේ අනිත් පැත්ත මම පේන්ට් කරනවා ලයිට් බ්ලූ එකෙන්. දැන් බලන්නකො මේ විදිහට පේන්ට් කරාට පස්සේ දැන් මේක ස්වභාවික මේ
කොලයක් නෙවෙයිනේ. ස්වභාවික කොළ හරියට මේ විදිහට මේ දෙපැත්තට පේන්ට් වෙලා නැහැනේ. ඒ වුණාට මේ වගේ මෝස්තරත් අපිට පේන්ටිං වලට පාවිච්චි කරන්න පුළුවන්. මේ විදිහට ලයිට් කලර් එක පෙත්තේ මේ කොලේ අනිත් පැත්තට පාවිච්චි කරනවා. කිසිම විදිහකින් මේක ෂේඩින් වෙන්නේ නැහැ. පාටවල් දෙක කොලේ දෙපැත්තට පේන්ට් කරන එක නිකන් ගාගෙන යන එක විතරයි තියෙන්නේ. කිසිම ෂේඩින් එකක් මේකේ නැහැ. හරි. මෙහෙම පේන්ට් කරලා දැන් මේක මේ විදිහට තියන්නත් පුළුවන්. මේ විදිහටම පාවිච්චි කරන්නත් පුළුවන්. මේකත් එක මොස්තරයක් වෙනවා. එහෙම නැත්නම් අපිට කරන්න පුළුවන් මේකට දැන් රවුම් බ්‍රෂ් එකක් ආය අරගෙන මේ වගේ හීනි රවුම් බ්‍රෂ් එකක් අරගෙන මම නම් ගත්තේ 6 එක. මේට වඩා හීනි එකක් ගත්තත් කමක් නැහැ. රවුම් බ්‍රෂ් එකක් අරගෙන දැන් මේ පැත්ත ලයිට් කලර් එක මේ පැත්ත ඩාර්ක් කලර් එකනේ. එතකොට මේ ඩාර්ක් කලර් එකේ පැත්තට ලයිට් කලර් එකෙන් රේඛා අඳින්න පුළුවන්. ඒ කියන්නේ මෙන්න මේ විදිහට. ඒ රේඛා සම්පූර්ණ ඉවර වෙන රේඛා නෙවෙයි. මම රේඛා මේ ලයින්ස් වීඩියෝ එකේ මම කියා දුන්නා රේඛා අඳින්නේ කොහොමද කියලා. මෙන්න මේ වගේ ඇදලා අතෑරෙන රේඛා. එක ළඟ මෙන්න මේ විදිහට ඔයාලට ඇඳගෙන යන්න පුළුවන්. ඒක කරන්නේ ලයිට් කලර් එකෙන් ඩාර්ක් කලර් එක ඇඳ පැත්තට. ඩාර්ක් කලර් එක පේන්ට් කරපු පැත්තට ඊට විරුද්ධ කලර් එක පේන්ට් කරපු පේන්ට් එකේ කලර් එකෙන් මේ විදිහට ඇඳගෙන යනවා. ඉරි ඉවර කරන්නේ නැහැ. නිකන් ඇදගෙන යෑමක් තමයි කරන්නේ. සම්පූර්ණ කෙළවලට එනකන් අඳින්නේ නැහැ. 3 කාලක් අඳින විදිහක් මම කියා දුන්නා. ලයින්ස් අඳින වීඩියෝ එකේ අන්න ඒ වීඩියෝ එක බලන්න ඒක අඳින්නේ කොහොමද කියලා. මම ඒකේ මේ ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. මේ විදිහට අඳිනවා. ඊට පස්සේ ඩාර්ක් කලර් එක තියෙනවනේ. ඩාර්ක් කලර් එක අරගෙන ලයිට් කලර් එක පැත්තෙන් මේ විදිහටම ඉරි අඳිනවා. මේ විදිහට. ඒක සම්පූර්ණ වෙන ඉරි නෙවෙයි. මේ විදිහට. මෙහෙම තමයි එතකොට මේකේ ෆයිනල් ලුක් එක එන්නේ ඇඳලා ඉවරනාට පස්සේ. දැන් මේ වගේ දෙයක් ඇත්තටම ගොඩක් සරලයි. ඒ වුණාට
ලස්සනයි. සාරි වලට දැන් හිතන්නකෝ මේ වගේ සාරි කීයක් හදන්න පුළුවන්ද කියලා. ඒ කියන්නේ මේ විදිහට කලර්ස් වෙනස් කර කර ඔයගලන්ට එක සාරි සෙට් එකක්ම හදන්න පුළුවන්. ලස්සන ෆැබ්‍රික් ටිකක් තෝරගත්තා නම් ඒ ෆැබ්‍රික් වලට හරියන පේන්ට් එක අරගෙන එක සාරි සීරීස් එකක්ම කරන්න පුළුවන් මේ විදිහට. ඉතින් මං හිතනවා හොඳ ව්‍යාපාර අදහසක් වෙයි මේ මෙන්න මේ වගේ දේවල් ඔයගොල්ලෝ ව්‍යාපාරයක් විදිහට මේක කරනවා නම් ඒ වගේම කුෂන් කවර වලට බෙඩ් ෂීට් වලට මේ ඕනි දෙයකට දැන් අපි ගත්තේ මේ සාමාන්‍ය මේ වගේ සයිස් එකේ කොළනේ මේක කොලේ ලොකු කරන්න පුළුවන් ඕගලන්ට මේ කොලේ පොඩි කරන්න පුළුවන් කොලේ හැඩේ වෙනස් කරන්න පුළුවන් ඉතින් එක එක විදිහේ කොළ ඕගලන්ට ඉන්ටර්නෙට් එකෙන් කොළ මෝස්තර ගන්න පුළුවන් ඒවා අරගෙන මේක තමයි ටෙක්නික් එක නිර්මාණය තියෙන්නේ ඔයාගේ අතේ කැමති විදිහකට මේක නිර්මාණය ඔයගලන්ට නිර්මාණ කරගන්න පුළුවන්. එතකොට මේකට මේ කොළ පාටම ඕනේ නැහැ. අපි කොළ වලට කොළ පාට කියන මතේ නැතුව කොළ වලට මේ වගේ විවිධ වර්ණ අරගෙන විවිධ විදිහට මේ වගේ නිර්මාණ කරන්න පුළුවන්. මම හිතනවා සාරි කරන කට්ටියට හොඳ අදහසක් මෙන්න මේ වගේ දේවල් සාරි වලට කරන්න පුළුවන්. දැන් සාමාන්‍ය බෙඩ් ෂීට් එකකට වගේ ඔයගොල්ලෝ කරනවා නම් මේක ටිකක් මෝස්තරේ ලොකුවට අරගෙන මේ කොලේ ටිකක් ලොකුවට අරගෙන මේක කරන්න පුළුවන් විවිධ පාට වලින්. කැමති පාටක් ඔයගොල්ලන්ට මේකට පාවිච්චි කරන්න පුළුවන්. කලර් මැච් කරලා ගන්න එක තමයි වඩා වැදගත් වෙන්නේ. එතකොට ෆැබ්‍රික් එකත් එක්ක කලර් එක මැච් කරන්නේ කොහොමද කියන මගේ පාට වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ ලයින්ස් අදින හැටි මගේ ලයින්ස් වීඩියෝ එකක් මම කරා මම ආයෙත් ලයින්ස් වලින් කොහොමද මේ වගේ නිර්මාණ කරන්න කියලා ආයෙ වීඩියෝ එකක් කරන්නම් ලයින්ස් තව ඉස්සරහට කරන්න තියෙනවා වීඩියෝස් ගොඩක් ලයින්ස් වලින් කරන නිර්මාණ එතකොට මූලික දේ ලයින් එක කොහොමද අඳින්නේ කියන එක ඒ වීඩියෝ එකේ ඔයගොල්ලන්ට අදහසක් ගන්න පුළුවන්. එතකොට ඒ වගේ අරගෙන ඔයගොල්ලන්ට පුළුවන් මේ වගේ නිර්මාණ වලින් ඔයගොල්ලන්ගේ අදහසක් අරගෙන ඔයගොල්ලන්ගේ නිර්මාණ ඉදිරියට කරගෙන යන්න. ඉතින් එහෙනම් අද නම් ඔයා මගේ වීඩියෝ එකක් මුලින්ම බලන්නේ මම ආදරෙන් ආරාධනා කරනවා subscribe කරලා මාත් එක්කත් එකතු වෙන්න කියලා. ඒ වගේම ඔයා painting වලට කැමති කෙනෙක් නම් painting ඉගෙන ගන්න කැමති කෙනෙක් නම් painting වලට ආදරය කරන කෙනෙක් නම් ඔයාලට පුළුවන් මගේ channel එකේ මුල ඉඳන්ම වීඩියෝස් බලන්න. අපි මුල වීඩියෝස් වල ගොඩාක් දේවල් කතා කරා painting කරන හැටි, painting වලට ඕනි දේවල් මොනවද, fabric ගැන, පාට ගැන ගොඩාක් දේවල් අපි මුල වීඩියෝ වල කතා කරා. විශේෂයෙන් shading ක්‍රම ගැන සහ විවිධ shading වලින් කරන නිර්මාණ මගේ channel එකේ තියෙනවා. ඉතින් ඔයාටත් ඔයාගේ painting වැඩවලට මගේ channel එකේ මුල වීඩියෝ බැලුවොත් ඉවෙන් අදහසක් ගන්න පුළුවන් වෙයි. හරි එහෙනම් මගේ වීඩියෝ එකත් අනිත් යාළුවෝ අතරත් share කරගන්න කියලා ආදරෙන් ආරාධනා කරන ගම මම හිතනවා අද මගේ වීඩියෝ එක ඔයගොල්ලන්ගේ painting වැඩවලට පොඩි අදහසක් හරි එන්න ඇති කියලා ප්‍රයෝජනයක් වෙන්න ඇති කියලා. එහෙනම් ඉතින් හැමෝම මගේ channel එක subscribe කරලා මාත් එක්කත් එකතු වෙන්න කියලා ආදරෙන් ආරාධනා කරන ගමන් like කරන්න, comment කරන්න. ඔයගොල්ලන්ගේ ඕනෑම අදහසක් comment එකක් විදිහට තියන්න. ඔයගොල්ලන්ගේ comment මට ගොඩාක් වටිනවා. ප්‍රශ්නයක් තියෙනවා නම් comment එකක් දාලා අහන්න මම උත්තර දෙන්නම්. ඒ වගේම මගේ WhatsApp number එකක් තියෙනවා. ඔයගොල්ලන්ගේ නිර්මාණ පුළුවන් මාත් එක්ක share කරගන්න WhatsApp කරන්න. මොන හරි ගැටලු සහගත තැනක් තියෙනවා නම් ෆොටෝ එකක් ගහලා WhatsApp එකට එවන්න. ඒවල ප්‍රශ්නේ මොකද්ද කියලා අහන්න මම උත්තර දෙන්නම්. ඉතින් එහෙනම් ආයිත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනතුරු හැමෝටම සුබ දවසක්.